ආයුබෝවන් සුබ දවසක්. ඩිලිජන්ට් හෝම් එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් කටට රහට රසම රස කොණ්ඩ කඩලා තෙම්පරාදුවක් හදාගන්න විදිය කියලා දෙන වීඩියෝ එකක් අරගෙන තමයි අද මම ආවේ. මීට කලින් ජම්බු කඩලා තම්බලා තෙම්පරාදු කරගන්න වීඩියෝ එකක් මම කරලා තියෙනවා. පහළ විස්තර පිටුවෙන් හරි මගේ channel එකේ උදේකේම playlist එකෙන් හරි ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. කොණ්ඩ කඩල ග්‍රෑම් 250ක් වෙළඳපොලේ රුපියල් 200කටත් අඩු මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මිලදී ගත්ත කොණ්ඩ කඩල මුලින්ම හොඳට සෝදලා පිඟෙන්න දාන්න ඕනේ. ඉතින් අපි මේ වගේ කෑම වේලක් හදාගන්නේ උදෑසන ආහාරයකටනේ. ඔයාට පුළුවන් රෑට මේ කඩල ටික පිඟෙන්න දාන්න. කඩල ටික හොඳට සෝදලා කඩල වැහෙන්න අඟලක් දෙකක් විතර වගේ උසට වතුර දාලා පිඟෙන්න තියාගන්න. එහෙමත් නැත්නම් පැය 7-8ක් වුණත් පිඟෙන්න තිබ්බාම ඇති. ඉතින් මේ තියෙන්නේ මම මේ විදිහට මුළු රැයක් පුරා පිඟෙන්න දාගත්ත කඩල ටික. දැන් මම මේ ටික තඹ ගන්නයි ලෑස්ති වෙන්නේ. ඔයා ඒකට සුදුසු භාජනයක් අරගෙන කඩල ටික දාලා තවත් අඟලක් විතර උසට වතුර දාලා වතුර ටික රත් වෙනකන් හොඳට ගින්දර දාන්න. ඊට පස්සේ මදකින්නේ පියන වහලා පැය භාගයක් විතර වගේ තඹ ගන්න ඕනේ. මේ කඩල ටික තැම්බෙනකන් අපි කඩල ටික තෙම්පරාදු කරගන්න ඕනේ දේවල් ටික ලෑස්ති කරගමු. මේ කඩල තෙම්පරාදුවට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය සියල්ලක්ම වීඩියෝ එකට පහළින් විස්තර පිටුවෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. සිහින්ව කපාගත්තු ලොකු ලුණු ගෙඩියක් හෝ රතු ලුණු ගෙඩි 6-7ක්, හීනියට කපාගත්ත සුදු ලුණු මේකක් වගේම කරපිංච කෙනෙත්තක්. ඒ වගේම පොඩිවට කඩාගත්ත වියලි මිරිස් කරල් 4-5ක් වගේම පොල් තෙල් හෝ එලවළු තෙල් මේස හැඳි 2ක්, ලුණු තේ හැඳි භාගයක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ තියෙන්නේ මගේ තැම්බෙමින් තිබුණු කඩල එක විනාඩි 15කට විතර පස්සේ සාමාන්‍ය ප්‍රමාණයට තැම්බෙලා තියෙනවා. ඉතින් මේ වෙලාවේ මම ලුණු තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. ලුණු ටික හොඳට මිශ්‍ර කරලා ආපහු පියන වහලා මදගින්නේම තියාගන්නවා. මේ තියෙන්නේ විනාඩි 25කට වගේ පස්සේ. ඉතින් තව වතුර ටිකක්නේ හිඳෙන්න තියෙන්නේ. ඒ නිසා මම මේ වෙලාවේ ලිප ඕෆ් කරගෙන මේ කඩල එකේ තියෙන රසණයෙන්ම ඉතුරු වතුර ටික වාෂ්ප වෙන්න ඉඩ දෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති හොඳටම තැම්බෙලා තියෙනවා. දැන් මම කඩල ටික තෙම්පරාදු කරගන්නයි හදන්නේ. ඒකට ඔයාලට සුදුසු භාජනයක් අරගෙන ලිප තියලා රත් කරලා තෙල් ටිකක් දාලා හොඳට රත් කරගන්න. ඊට පස්සේ සුදු ලුණු ටික, රතු ලුණු ටික, වියලි මිරිස් කෑලි ටිකක් දාලා වියලි මිරිස් ටික පෙදෙනකන් හොඳට මිශ්‍ර කරගන්න. ඔයාලට අවශ්‍ය නම් පොල් කෑලි ටිකකුත් මේ වෙලාවෙදිම එකතු කරගන්න පුළුවන්. ඉතින් දැන් මම ලුණු තේ හැඳි භාගයක් දාලා ඒකට කරපිංච ටිකක් දාලා හොඳට මිශ්‍ර කරගන්නවා. කඩල ටික මේ විදිහට තෙම්පරාදු කරගත්තොත් ගොඩාක් රසට කන්න පුළුවන් වගේම උදේට හදාගත්තොත් දවල් වෙනකම්ම තියාගන්න උනත් පුළුවන්. දැන් මම තඹගත්ත කඩල ටිකෙන් ටික එකතු කරලා මිශ්‍ර කරගන්නවා. අනිත් කඩල වලින් ලබා ගන්න පුළුවන් පෝෂණය මේ කඩල වලිනුත් ඒ විදිහටම ලබා ගන්න පුළුවන්. කඩල වලින් ලබා ගන්න පෝෂණය ගැන මම ජම්බෝ කඩල තම්බන වීඩියෝ එකේදී කියලා දීලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් පහළ විස්තර පිටුවෙන් හරි මගේ channel එකේ උදේකෑම playlist එකෙන් හරි ඒ වීඩියෝ එකත් බලා ගන්න. නැවතත් පියන වහලා විනාඩි 5ක් විතර මදගින්නේ තෙලෙම්ම තැම්බෙන්න තියාගන්නවා. ඉතින් මගේ කඩල වේල නම් දැන් සූදානම්. ඔයාට මේ විදියට රසට තෙම්පරාදු කරගන්නවා වගේම තෙම්පරාදු නොකර වියලි මිරිස් කෑලි ටිකක්, පොල් කෑලි ටිකක් එක්ක රස වෙදෙන්නත් පුළුවන්. ඉතින් ක්‍රම දෙකටම රස දෙකක් තියෙනවා. ඉතින් ඔයත් මේ වගේ කඩල වේලක රස බලලා මටත් පහලින් කමෙන්ට් කරලා විස්තර කියන්න. ඒ වගේම ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ රසවත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහින් එන්නම්. සුබ දවසක්.